ඔගල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මට හිතෙන අද අලුත් මාතෘකාවක් කතා කරන්න අපි කවුරුත් කැමති අපේ සිතුවිලි ගැන. අපි හැමෝම කැමති ඉන්නේ මේ සිතුවිලි ගැන කතා කරන්න. හැබැයි කැමති හොඳ ධනාත්මක සිතුවිලි ගැන කතා කරන්න. මොකද හේතුව අපේ බාහිරින් එන හැමදේම ඍණාත්මක වුණොත් අපි ඉතින් ෆිසිකලිත් ලෙඩ වෙනවා, මෙන්ටලිත් ලෙඩ වෙනවා. හැබැයි ඊට වඩා අපි කැමති අපිට එන හොඳ ධනාත්මක සිතුවිලි වලින් අලුත් දේවල් හිතලා, අලුත් දේවල් ගැන අදහස් අරගෙන අපිට හොඳ වැඩ ගොඩක් කරන්න පුළුවන් වෙනවා. ඒතර කොහොමද අපි මේ ධනාත්මක සිතුවිලි අපේ හදවතට අරගන්නේ, අපේ මනසට අරගන්නේ? අපිට සමහර වෙලාවට දවසට එනවා සිතුවිලි 20,000-60,000 ඉඳලා ප්‍රමාණවල එක කෙනා කියනවා මෙච්චර මෙච්චර එනවා කියලා. ඉතින් අපිට ඒ වගේ විශාල සිතුවිලි ප්‍රමාණයක් එනවා. ඒ හැමදේම අපි බාර ගන්නවා. හැබැයි අපේ මනස ඒ හැමදේකින්ම සංසුන් වෙනවද? ඒ හැමදේකින්ම ප්‍රාණවත් වෙනවද? අපිට හයියක් ලැබෙනවද? අපිව කඩාගෙන වැටෙනවද? මේවා තීරණය කරන්නේ ඒ මනසයි ඔබයි. ඔබ තීරණය කරන්නේ මට එන සිතුවිලි මොන වගේද? මේවෙන් මට මාව පාලනය කරගෙන ඉන්න පුළුවන්. මට හොඳ දේවල් කරන්නද මේ අදහස් ටිකක් එන්නේ? එහෙම නැත්නම් මාව විනාශ කරන්නද එන්නේ? කාට හරි ඕනේ නම් ඔබට බලපෑමක් කරන්න, ඔබට යම් යම් සිතුවිලි ගලාගෙන ඉඳ ඉඩ හරි ගසන්න එහෙම මිනිස්සුන්ට පුළුවන් වෙලා තියෙනවද? ඔව්, එහෙම පුළුවන් වෙලා තියෙනවා. ඔබ දැකලා ඇති සමහර කෙනෙක් එක්ක ඔබ හිනා වුණාම අනිත් පුද්ගලයා රැවුවොත් එහෙම ඔබේ සිතුවිලි වල වෙනසක් එනවා. ඔබේ මනසට හිතාගන්න බැරි දේවල් ටිකක් එනවා. ඒ මොකද එයා එහෙම කරේ? එතකොට වෙන කෙනෙකුගේ පුංචි බැල්මකට ඔබේ සිතුවිලි වෙනස් වෙලා තියෙනවා. ඔබව වෙනස් කරලා තියෙනවා. ඔබ කෙතර යන්නේ? ඒ මොකද එහෙම උනේ? අයියා මාත් එක්ක කතා කරේ නැත්තේ? අයියා ඒ විදිහට බැලුවේ? ඇයි එයා එහෙම කරේ? මේ වගේ විවිධ දේවල් හිත හිත තමයි ඔබේ දවස ඔබට ගත කරන්න වෙලා තියෙන්නේ. එතකොට ඔබේ ක්‍රියාකලාපය, ඔබේ දෛනික ජීවිතය වෙනස් වෙලා නැද්ද? එනම් වෙන කෙනෙකුට පුළුවන් වෙලා තියෙනවා එහෙම බලපෑම් නැති කරන්න. සමහර වෙලාවට ඒ බැල්ම විතරක් නෙමෙයි, වචන. ඒතර වචන වලිනුත් ඔබේ සිතුවිලි වෙනස් කරන්න පුළුවන්. ඔබට ඇහෙන දේ සමහර වෙලාවට ඔබ පුද්ගලයා දකින්නේ නැහැ. එයා සතුටින්ද දුකින්ද කතා කරන්න කියලාත් ඔබ දන්නේ නැහැ. සමහර වෙලාවට වචන වලින් ඔබට ෆෝන් කෝල් එකක් එන්න පුළුවන්. ඒ ෆෝන් කෝල් එකේ එන වචන විතරයි ඔබට ඇහෙන්නේ. ඔබේ පුද්ගලයාව දකින්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඒ කතා බහින් ඒ කමියුනිකේෂන් එකෙන් පස්සේ ඔබේ සිතුවිලි වෙනස් වෙන්නේ නැහැ. ඔබේ හැසිරීම වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් අපිට මේන 60,000 20,000 විවිධ සිතුවිලි වලින් අපේ සිත දූෂණය වෙන්න පුළුවන්. අපේ මනස විකෘති වෙන්න පුළුවන්. අපේ හැසිරීම වෙනස් වෙන්න පුළුවන්. ඒ පුංචි දෙයකින් ඔබ එදා දවස ගත කරපු සතුට මොහොතකින් නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේක බාර ගන්න විදිහයි වැදගත්. සමහර වෙලාවට ඒ ඔබට රවාගෙන ගියපු කෙනා වෙන මයින්ඩ් එකකින් ඉන්න පුළුවන්. වෙන කල්පනාවක ඉන්න පුළුවන්. ඔබට ෆෝන් කෝල් එක ආපු වෙලාවේ ඔබේ මානසික මට්ටම වෙනස් වෙලා තියෙන්න පුළුවන්. සමහරවිට මොනවා හෝ වෙන ප්‍රශ්නයකට කේන්ති කියලා තියෙන්න පුළුවන්. නමුත් බලාපොරොත්තු නොවන වෙලාවේ ඔබත් කතා කරේ වගේ ගැටලුවක් සම්බන්ධව නම් අර තරහත් ඔබේ පිටින් යන්න පුළුවන්. ඒතර අපි මේක ගත්තේ නෙගටිව්. අපි මේක ගත්තේ ඍණාකල්පයක් තියෙන නිසා අපි ළඟ. අපි ඍණාත්මක දේ තමයි අපි අරන් තියෙන්නේ. අපි මේක පොසිටිව්ලි ගත්තා නම් ඔබ ඔබේ වැඩ කටයුතු ටික ලස්සනට අද දවසෙත් කරගෙන ගිහිල්ලා. හැබැයි අපිට එහෙම බැරි වෙලා තියෙන්නේ අපි මේක ඍණාත්මකව ගත්ත නිසා. අපි හැම වෙලාවෙම අපිට එන මේ සිතුවිලි, එහෙම නැත්නම් එළිය සිද්ධ වෙන ගොඩාක් දේවල් අපි ඍණාත්මකව ගන්න. අපි පුරුදු වෙලා තියෙන්නේ එහෙම සමාජයක්. අපේ ජානවල තියෙන්නේත් එහෙම දේවල්. බිය, සැකය මේවා තමයි අපිට පුංචි කාලේ ඉඳලා තියලා තියෙන්නේ. පොඩි කාලේදී අපි කොයි හරි ගස්වල නගින්න, පුටුවට නගින්න ගියම අපේ අම්මලා කියලා තියෙන එකයි පාඩේ. ඔබ කරන්න එපා කියලා. අපි ලොකු වෙලා වැඩි හිටිය වෙලා යම කරන්න ගියාම අපිට හිතෙනවා මේක කරන්න ගියාම මම අසාර්ථක වෙයිද දන්නේ නැහැ. මේක මට බැරි වෙයිද දන්නේ නැහැ. මම ලැජ්ජාවට පත් වෙයිද දන්නේ නැහැ. මිනිස්සු මට හිනා වෙයිද දන්නේ නැහැ කියලා. එතකොට අපිට මේ දීලා තියෙන්නේ හොඳ දේවල්ද? අපේ දෙමව්පියෝ වැඩි හිටියෝ අපිට දීලා තියෙන්නේ ඍණාකල්ප නේද අපිට? ඒවා අපි කොච්චර කල් ගෙනල්ලා තියෙනවා. ඒ නිසා ඔබට පුළුවන් ඔබේ මනස ශක්තිමත් කරගෙන මේ දැන් ඉඳින්න. ඔබට යම් යම් දේවල් අත්විඳින්න සිද්ධ වෙනකොට අවබෝධ කරගන්න මම ජීවිතයට එකතු කරගන්න ඕනේ කොයි විදිහ සිතුවිලි දාන්නේ. මම කොයි විදිහ මිනිසුන්ව ආශ්‍රය කරන්න ඕනේ. ඒ මිනිසු තුලින් මට පුළුවන් දේලා තියෙනද මගේ ජීවිතය සාර්ථක කරගන්න. ඒ සාර්ථකත්වයට යන මගට ඔබට උපදෙස් දෙන්න පුළුවන් විදිහ මනසක් ශක්තිමත් ඔබ ළඟ තියෙනවා. අපි ගොඩක් වෙලාවට මොටිවේෂන් ගැන කතා කරනවා.
අපි මේ පුද්ගලයාව අරගෙන පුළුවන් තරම් ඔළුවට දානවා මෙහෙම හිතපන් මෙහෙම කරන්න මෙහෙම වෙන්න මේ දේවල් කියලා. එතකොට මේ දේවල් හැම දෙයක්ම අපි එයාට කියන්නේ එයාගේ මනස බොහොම ධනාත්මකව ගොඩනගන්න. හැබැයි එයා සූදානම් නැත්නම් ඒ ටික ගන්න. ඔයාට පුළුවන්. ඔයා මේක කරන්න. ඔයා හොඳ දරුවෙක්. ඔයාට පුත හැකියාවන් තියෙනවා කියලා කියන්න කියන්නේ එයා හිතෙන් හිතනවා හැමතැනම. ඔයා කිව්වට මම දිගන්නේ මං කරන්නේ. මං කොහොමද මේක කරන්නේ? මට මේක කරන්න බෑ. මම ෆේල්. මට මෙතන ජයග්‍රහණයක් නෑ. මට මිනිස්සු හිනා වෙයි මේක කරන්න කියලා. මාව දුර්වලයෙක් හැදියටයි මේගොල්ලෝ මාව හඳුන්වලා තියෙන්නේ කියලා. අපි මොනතරම් ශක්තිමත් වාට වචන දුන්නත් වැඩක් නෑ. අපි මොනතරම් ශක්තිමත් වාට ක්‍රියාකාරකම් කරන්න දුන්නත් වැඩක් නෑ. අපි මොනතරම් ශක්තිමත් අපි හඳින්න වාට කතා කරත් වැඩක් නෑ. ඔයා සූදානම් වෙලා තියෙන්නේ දින සිතුවිලිම ඔයාට ලං කරගන්න. ඒ නිසා මේ තත්ත්වෙන් මිදෙන්න පුළුවන් වෙන්නේ ඔබටම තමයි. ඔබේ ජීවිතය සාර්ථක කරගන්න යන ගමනේදී ඔයා දකිනවා ගොඩක් දේවල් මිනිසු ගොඩාක් සාර්ථක වෙලා තියෙනවා. මිනිසු ගොඩාක් ආකල්පතින් සංවර්ධනය වෙලා තියෙනවා. කොහොමද එහෙම වෙන්නේ? එකම පාසලේ ඉඳලා එළියට එනවා විභාග ඔක්කොම කරලා එකම පිරිසක්. විවිධ පිරිස් අද ඉන්නේ විවිධ තැන්වල. විවිධ අධ්‍යාපන ක්‍රමවල විවිධ අධ්‍යාපන මට්ටම් වලට ඇවිල්ලා තියෙනවා. විවිධ රැකියාවන් වලට ගිහින් තියෙනවා. එතකොට මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ පුංචි කාලේ ඉඳලා ඔයාගේ පෞෂය හැදෙන විදිහත් එක්ක. ඔයාගේ පන්තියේ හිටපු සමහර දුර්වල වෙච්ච සමහර ළමයි ඔයාට අද හම්බ වෙනකොට ඒගොල්ලෝ ඉතාමත් හොඳ ව්‍යාපාරිකයෝ බවට පත් වෙලා ඇති. ඔබේ පන්තියේ බොහොම දක්ෂව බොහොම හැඩකාරව හිටපු අය අද ඒගොල්ලන්ගේ සිරුරේ මේ හැඩයක් වෙනස් වෙලා දරුවොත් හදාගෙන ගෙවල් වලට වෙලා කකා බිපි ඉතාමත් ආර්ථික අපහසුතාවල් වලින් ජීවත් වෙනවා ඔයාට හම්බ වෙනවා වෙන්න පුළුවන්. එතකොට මොකද ඔයාට හිතන්න තියෙන්නේ? ඔයාගේ ජීවිතයට ඔයාගේ මනසට ඔයා ලං කරගෙන තියෙන්නේ කවුද? ලං කරගෙන තියෙන්නේ මොනවද? ලං කරගෙන තියෙන්නේ මොන වගේ සිතුවිලිද? මොන වගේ ආකල්ප තියෙන මිනිසුන්වත් එක්ක ඉන්නේ කියලා. ඒ නිසා අපි හැමදේටම වැරදි කියන්නේ අපේ අනිත් පාර්ශවයට. අපි එළියේ ඉන්න මිනිසුන්ට. අපි කැමති අපි හරි. මම මෙහෙමයි. මගේ හැටි මෙහෙම තමයි. ඒ නිසා මම මේ විදිහට ඉන්නවා කියලා ඔබ තීරණය කරලා ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි එළියේදී ඔබට ඒ විදිහට ඉන්න බැරි වෙනවා. තනි වෙලා ඉන්න ඔබට කාමරයක් ඇතුළේ සබ පහසු පුටුවක ඇඳක නිදාගෙන ඔබට ඔබ ගැන හිතන්න පුළුවන්. එළියට ගියාට පස්සේ අපිට විවිධ මිනිසුත් එක්ක තමයි කතා කරන්න සිද්ධ වෙන්නේ. විවිධ අයත් එක්ක තමයි අපිට වැඩ කරන්න සිද්ධ වෙන්නේ. අපි අවට ඉන්නේ තුලාකල්ප තියෙන මිනිසුන. ඔයාලට කවදාකවත් ධනාත්මක දෙයක් ගැන හිතන්නවත් බැරි වෙනවා. ඔයා හොඳටම දන්නවා අපි කුණු කූඩේට මොනවද දාන්නේ? අපි කුණු දාන්නේ. ඒතුඩේ කුණු කූඩේ මොනවද අපිට ලැබෙන්නේ? කුණු විතරමයි. එහෙනම් ඔයාගේ මනසට ඔයා දාගන්න ඍණා කල්පන ඒව තුලින් ඔයාට ගන්න පුළුවන් ඍණාත්මක දේවල් විතරයි. කවදාකවත් ධනාත්මක දේවල් ගන්න බැහැ. එහෙනම් මේ මනස කියන යථාර්ථය මේ මනස කියලා දෙයක් තියෙනවා කියලා ඔබ පිළිගන්න. ඔබ ආදරය කරන්නේ, ඔබ හිනා වෙන්නේ, ඔබ අඬන්නේ, ඔබ ජීවිතය ගත කරන්නේ අන්නේ මනසත් එක්ක එකට බැඳිලා. එහෙනම් ඒ මනස සුවපත් කරගෙන ඒ මනස ඉතාමත් හොඳ මට්ටමකින් තියාගන්න නම් ඔබ ගන්න දේවල් ගැන සැලකිලිමත් වෙන්න, ඔබට ලැබෙන දේවල් ගැන සැලකිලිමත් වෙන්න, ඔබ ඒවත් එක කටයුතු කරන එක ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබ විතරක් ධනාත්මක වෙලා ගියා. ඔබ අවට ඉන්න අයවත් ඔබ ධනාත්මක කරන්න ඕනේ. ඒ අයත් එක්ක ඔබ හැසිරෙන කතා බහ කරන විදිහ පුළුවන් තරම් සුබදායි වෙන්න ඕනේ. සුබදායි දේවල් කතා කරද්දී සුබදායි හැසිරීම ඔබට ලැබෙද්දී ඔබේ ජීවිතය යහපත් කරගන්න ඔබට පුළුවන් වෙනවා. හැම මොහොතකම හැම කටයුත්තකදීම මනසින් කතා කරන බලන්න. මම මොකද මේ දැන් කරන්නේ? මාගාව තියෙන මොන මොන වගේ ටූල්ස් ටිකක්ද? මං කේත්ති ගිහිල්ලා ඉන්න වෛර කරන මිනිස්සෙක් එක්ක දැන් කොහොමද කතා බහ කරන්නේ? කොහොමද එයත් එක මං හැසිරෙන්නේ? කොහොමද මං එයාව ප්‍රකෘති තත්ත්වයට ගන්නේ? කොහොමද මං එයාගේ මනස නිරවුල් කරලා එයාට යහපත් මානසිකත්වයක් ළඟා කරලා දෙන්නේ? එහෙම කරන්න නම් ඔයාගේ කුණු අර කූඩේ ඇතුලේ තියෙන කුණු වගේ නෙමෙයි, ඔයාගේ බෑග් එක ඇතුලේ, ඔයාගේ පිටිය ඇතුලේ තියෙන්න ඕනේ මොනවාද? ධනාත්මක සිතුවිලි, ධනාත්මක දේවල්, යහපත් ආකල්ප. එහෙනම් ඒවා තියෙනකොට එකිනෙක අරගෙන එකිනෙකට මිසි කරන්න. ඔයා මේක ගන්න කියලා ඔයාගේ තුලින් හැම මොහොතකම විද්‍යාමාන වෙන්නේ, ඔයා කතා කරන්නේ, ඔයා හැසිරෙන්නේ, ඔයාගේ හිනාවෙ ඉඳලා හැමදේම යහපත් ආකාරයට සිද්ධ වෙනවා. මේ දේවල් මම මෙච්චර දේවල් මෙහෙම කියන්නේ අත්දැකීම් එක්ක. මම කවුන්සලර් කෙනෙක් විදිහට ගොඩක් කලකට මාගාවට කතා කරන් ඉන්න මිනිසුන්ට අපි ඒගොල්ලන්ව ධනාත්මකව නැගී සිටවන්න උදව් උපකාර කරනවා.
හැබැයි ඒක කොච්චර දුරට ඒගොල්ලෝ ගන්නවද කියලා අපි දන්නේ නැහැ. හොඳ මාර්ග යහපත් ගමන් මාර්ගයක් පෙන්වලා දෙනවා. හැබැයි ඒක කොච්චර ඉක්මනට කොච්චර වේගයෙන් ඒක ගන්නවද ඒක ක්‍රියාත්මක කරන්න ඒගොල්ලෝ පෙළඹිනවද කියලා කියන්න අපි දන්නේ නැහැ. එක එක්කිනාට වෙනස්. එක එක පුද්ගලයෝ. ඒගොල්ලෝ ක්‍රියා කරන විදිය, ඒගොල්ලෝ හැසිරෙන කතා බහ කරන විදිය කෙනෙක් නාට වෙනස්. අපිට මෙයා මෙහෙමයි මෙයා මෙහෙමයි කියලා කාවත් ලේබල් කරන්න බෑ. එහෙම කරන්නවත් එපා. අපිත් එක්ක ඉන්න අපේම යාළුවෝ. ඔයාට තේරිලා ඇති. ගොඩක් වෙලාවට මේ මිනිස්සු ඉතාමත් හොඳින් මේ වදී ආයිතා හොඳට දැකපු කෙනෙක්. ඇයි දැන් මෙයාට මෙහෙම වෙලා තියෙන්නේ? ඇයි මෙයාගේ මානසික මට්ටම මේ තරම් වැටිලා තියෙන්නේ? ඇයි මෙයා කඩාගෙන වැටිලා තියෙන්නේ? ඔයා අයත් එක්ක කතා කරලා බලන්න. එයා අවට ඉන්න ඔක්කොම ඒවාගේ. සමහර වෙලාවට මොටිවේෂන් ප්‍රෝග්‍රෑම්ස් වලින් පස්සේ අපිත් එක්ක ළමයි ඇවිල්ලා කතා කරනවා. මම කොච්චර මේ විදිහට හිතාගෙන ගියත්, මම කොච්චර මේ විදිහට මේක දරාගෙන ගියත්, සමහර වෙලාවට මම ගියාම එතනින් මාව කඩාගෙන වැටෙනවා. එතනින් මාව වැටිලා කුඩුපට්ටම් වෙලා යනවා. මට ආයි නැගිටින්න බැහැ මිස් කියලා කියනවා. එහෙනම් ඔබේ මනස හොඳට ශක්තිමත් කරගන්න, හොඳට ස්ට්‍රොන්ග් කරගන්න, ඕනම තැනකදී හොඳ පෞෂයකින් ධනාත්මකව නැගී සිටින්න ජීවිතේ මේ දිගට කරගන්න. ඔබට ස්තුතියි.